මම මේ හදන්න යන්නේ රසමරස පීසා එකක්. මේකේ නම තමයි නැපොලිටානා පීසා. මේකේ බ්‍රෙඩ් එක දැම්මම හදාගෙන රෙඩි කරගෙන තියෙන්නේ. මෙන්න මේ විදියට පීසා සෝස් ටිකක් ටක් ගාලා අපි දාගමු. දැන් මම මේ සෝස් එකට උඩින් දාගන්නේ මොසරෙල්ලා චීස්. පීසා එකේ රස වැඩි කරගන්න බෆලෝ මොසරෙල්ලා ටිකකුත් දාගන්නවා. දැන් ඔන්න පීසා එක පුච්චන්න තමයි ලෑස්ති. මෙන්න මේ විදියට පීසා පෝරුණු එක දාලා පීසා එක පුච්ච ගමු.